අයිබෝන් හැමෝටම මම වින්දික টොප් වීඩියෝ පස් channel එකෙන් ඉතින් අද මම ඔයාලට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ හැමෝටම තියෙන ප්‍රශ්නයක් iPhone පිළිබඳව. ඇත්තටම මේ ප්‍රශ්නේ තමයි මේ සමහර iPhones වල mobile hotspot එක create කරන්න දෙන්නේ නැහැ. ඉතින් ඒකට solution එක තමයි අද මම ගෙනාවේ. ඉතින් බලමු මගේ තියෙන අනිත් ෆෝන් එකටත් ඒ වගේම ප්‍රශ්නයක් මට ඇවිල්ලා තියෙනවා. ඉතින් බලමු මේක කොහොමද අපි විසඳගන්නේ කියලා. පළවෙනිම අපි ගිහිල්ලා චෙක් කරලා බලමු settings වලට ගිහිල්ලා cellular යටතේ තමයි mobile hotspot එක තියෙන්නේ. personal hotspot එක මේ තියෙන්නේ. personal hotspot එක on වෙන්නේ නැහැ. ඒක load වෙමින් තියෙනවා. හැබැයි on වෙන්නේ නැහැ. ඉතින් මේකට solution එක තමයි අද මම දෙන්න යන්නේ. මේකට කරන්න තියෙන ඉතාමත් පොඩි වැඩක්. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. පළමුවෙන්ම ඔයාලා යන්න ඕනේ cellular data network කියන එකට. මෙන්න මෙතෙන් යන්න ඕනේ. ගියාට පස්සේ මෙතන තියෙනවා section කීපයක්. cellular data, LTE setup, MMS setup. ඊට අමතරව අන්තිමේටම තියෙනවා personal hotspot කියලා. මේ personal hotspot කියන කැටගරි එක යටතේ තියෙනවා APN කියලා. මේ APN කියන තැනට ගිහිල්ලා ඔයාලට කැමති ඕන නමක් දෙන්න. ඒ කියන්නේ ඕනම නමක්. මම මගේ channel එකේ නම දෙන්නම්. top video first කියලා මම දෙන්නම් මගේ channel එකේ නම. දීලා මට කරන්න තියෙන්නේ මේ cellular කියන එකේ back button එක ඔබන්න. එබුවට පස්සේ ඒක auto save වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් personal hotspot එක කියන තැන අපිට දැන් show වෙනවා. මෙන්න මෙතෙන් ගිහිල්ලා දැන් අපිට පුළුවන් තමන්ට කැමති password එකක් දීලා මේ personal hotspot එක on කරගන්න. ඉතින් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. මේ වගේ වටිනා කියන වීඩියෝස් හැමදාම මම ගේනවා. ඉතින් පහළ තියෙන subscribe button එක click කරලා click කරන්න. ඊට අමතරව bell icon එකත් click කරන්න. එතකොට මේ මම දාන වීඩියෝස් හැම දෙයක්ම වගේ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි. හමු වෙමු වෙනත් දවසක.